And now, live at 8. අයිබෝවන් එක්වන්න අදත් ඇත දැනගන්න ලංකාවේ අංක එකේ සමබර ප්‍රවෘත්ති විකාශය ලයිව්@8 සමගින්. අද බහමුවන මම චන්දර ජයසිංහ. මම තිලිනි පෙරේරා. අදත් මුලින්ම සිරස්තල. අත්අඩංගුවට ගත් නාකොටික් නිලධාරීන් 12 දෙනා රඳවාගෙන ප්‍රශ්න කිරීමට අධිකරණයෙන් අවසර. වරාය සේවක වර්ජනය తాවකාලිකව අත්හිටුවයි. නැගිටින පර්යන්තය බේරා ගැනීම සටන. ක්‍රීඩා විමර්ශන ඒකකයට කැඳ වූ සංගක්කාරගෙන් පැය 9ක් ප්‍රශ්න කෙරේ. MCC ගිවිසුම පසුගිය රජය අත්සන් කර නැහැ. මේ රටේ ජනතාවගේ තිබුණ පළල් විරෝධතාවය නිසා එක්සත් ජාතික පක්ෂ රජයට අත්සන් කරන්න බැරි වුණා. ඒක ඇත්ත. මෙරට IS මතධාරියෙකු පිළිබඳව හිටපු අමාත්‍යවරුන් දෙදෙනෙකු දැනුවත් කළද නිසි පියවර නොගත් බව පාස්කු කොමිසමේදී හෙළිවෙයි. තවත් වසර 16ක් රුසියාවේ බලය පුටින්ට. කොළඹ වරායේ නැගෙනහිර පරයන්තයේ සවි කිරීමට චීනයෙන් රැගෙන ආ දොඹකර තුනක් එහි සවි නොකිරීම මුල් කරගනිමින් කොළඹ වරාය සේවකයන් ආරම්භ කළ විරෝධතාව තාවකාලිකව අත්හිටුවීමට එහි වෘත්තීය සමිතිය අද පස්වරුවේ තීරණය කළා. ඒ වරාය හා නාවික කටයුතු පිළිබඳ අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා සමග පැවති සාකච්ඡාවකින් අනතුරුවයි. කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයේ සවිකිරීම සඳහා චීනයේ සිට විශාල ප්‍රමාණයේ දොඹකර තුනක් පසුගිය 20 වෙනිදා කොළඹ වරාය වෙත රැගෙන ආවා. මෙම දොඹකර සවි නොකර නැවතුළම රඳවා ගැනීමෙන් දිනකට රුපියල් ලක්ෂ 94කට අධික ලාභයක් සිදුවන බව වරාය වෘත්තීය සමිති විසින් පෙන්වා දුන්නා. මේ සම්බන්ධයෙන් බලධාරීන් කඩිනම් ක්‍රියාමාර්ගයක් නොගැනීම හේතුවෙන් ඊයේ දහවල් වරාය වෘත්තීය සමිති නායකයන් තිදෙනෙකු කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයේ දැනට සවිකර පවතින දොඹකර මත නැගී උපවාසයක් ආරම්භ කළා. මේ අපේ සටන් සගයෝ දෙන්න. නැගිටින පර්යන්තය බේරා ගැනීම සටන. ශ්‍රී ලංකා වරාධිකාරී අවසන් හුස්ම පොද වෙනුවෙන්. අනතුරුව අද දහවල් වැඩවර්ජනයක් ආරම්භ කළ වරාය සේවකයන් වරාය පරිශ්‍රයෙන් මෙලෙස විරෝධතාවක නිරත වුණා. කෙසේ වෙතත් මේ ගැටලුව සම්බන්ධයෙන්ද විශේෂ සාකච්ඡාවක් අදත් වරාය හා නාවික කටයුතු පිළිබඳ අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා සහ වරාය වෘත්තීය සමිතිය අතර පැවැතුණා. සාකච්ඡාවෙන් අනතුරුව ආරම්භ කළ විරෝධතාව තාවකාලිකව අත්හිටුවීමට තීරණය කළ බව වෘත්තීය සමිති නියෝජිතයින් ප්‍රකාශ කළා. දෙවෙනි සාකච්ඡාව කරවමත්තුමත් එක්ක තිබුණ ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතුමත් එක්ක තිබුණ බොහොම සාධනීය සහ ජයග්‍රාහී තැනකින් අපිට ඉවර කරන්න පුළුවන් වුණා. ඒ කියන්නේ සමස්ත වෘත්තීය සමිතිය සියල්ලම එතෙන්දී අපි හැමදෙනාම මේ සියලු කාරණා පිළිබඳව නැවත සමාලෝචනය කරා ගරු අමාත්‍යතුමත් එක්ක මේ අපි ඉදිරිපත් කරපු කාරණා ටිකම ගරු අග්‍රාමාත්‍යතුමත් එක්ක සාකච්ඡා කරනවා. එතෙන්දී මේ ප්‍රශ්න අපිට විසඳ ගන්න පුළුවන් වෙයි කියලා විශ්වාසයක් තියෙනවා. අපි විශ්වාස කරනවා ඒක අදරයි විසඳ ගන්න පුළුවන් වෙයි කියලා. දැන් රැ තියෙන්නේ මැද මුලනේ තියෙන්නේ අපි එතෙන්ට යනවා. ප්‍රතික්‍රියා මාර්ගය අතහරිනවා නෙමෙයි අත්හිටවනවා. තාවකාලිකව. අපි රටට හානි වෙන කිසිම තීන්දුවක් අජය ගන්නෙ නැහැ. අපේ ජනාධිපතිතුමාත් අපිවත් ගන්නෙ නැහැ. හිටපු සභාපති පරාක්‍රම දිසානායක ඉන්නවා කියන එක පැහැදිලිව දැන් අපිට මේ ඇවිල්ලා තිනවා. ඔහු සාකච්ඡා කළා තමයි මේවා දේවල් කරන්න කියලා. ඉතින් අපි හොයලා බලමු කවුද මේ පස්සේ ඉන්නේ. ඒ සීටකට මේ දොඹකර කොටයි. එතකොට මේ දොඹකර ගෙනාවේ හදපු නැති ජැටියකට. පහුගිය ආණ්ඩුව. මේ දොඹකර වලත් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. පහුගිය ආණ්ඩුව කිවිසුමක් ගන්න තියෙනවා. ඒ කිවිසුම සම්බන්ධව සාකච්ඡා කරලා යම් තීන්දුව තියෙන රජයක් හැටියට ගන්න වෙනවා. ජනතාවටවත් වරාය සේවකයෝටත් කාටවත් වැරදි දෙයක් වෙන විදිහේ තීරණයක් මේ රජය ගන්නෑ. අපි ගන්නෙත් නෑ. ඇමතුමා ගන්නෙත් නෑ. මේ සියල්ලම පටලලා ගිය ආණ්ඩුව කාලේ පටලලා මේක නූල් බෝලේ වගේ පටලලා තියෙන්නේ. ඒක කෙටියෙන් විසඳගෙන යනවා. වරාය වෘත්තීය සමිති නියෝජිතයින් අග්‍රාමාත්‍යවරයා මුණ ගැසීම සඳහා මැද මුලන බලා පිටත්ව ගියත් වරායෙන් අභ්‍යන්තරිකව ලැබෙන ආරංචි මාර්ගවලට අනුකූලව තවමත් විරෝධතාකරුවන් දොඹකරයෙන් බිමට බැස තමන්ගේ වෘත්තීය ක්‍රියාමාර්ගය අත්හරින්නට සූදානම් වී නැහැ. 2011 ලෝක කුසලානයේ නායකයා ලෙස කටයුතු කළ කුමාර සංගක්කාර මහතා අද උදෑසන ක්‍රීඩා අමාත්‍යාංශයේ පොලිස් විශේෂ විමර්ශන ඒකකයට කැඳවා තිබූ අතර හෙට එවකට උපනායකයා ලෙස කටයුතු කළ මහේල ජයවර්ධන මහතා කැඳවීමට නියමිතව තිබෙනවා. ඒ එවකට ක්‍රීඩා අමාත්‍යවරයා වූ මහින්දානන්ද අලුත්ගමගේ මහතා පොලිස් විශේෂ විමර්ශන ඒකකයට ලබා දුන් ප්‍රකාශයකට අනුවයි.
2011 ලෝක කුසලාන අවසන් මහා තරගයේදී ශ්‍රී ලංකාව ඉන්දිය කණ්ඩායම හමුවේ තරග පාවාදීමක් සිදු වූ බවට තමන් සතුව සාක්ෂි ඇති බව එවකට ක්‍රීඩා අමාත්‍යවරයා වූ මහින්දානන්ද අලුත්ගමගේ මහතා පසුගියදා ආందోලනාත්මක ප්‍රකාශයක් සිදු කළා. එම ප්‍රකාශය සම්බන්ධයෙන් එවකට තේරීම් කමිටු සභාපති අරවින්ද ද සිල්වා මහතා මෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ එවක ලේකම්වරයා ලෙස කටයුතු කළ නිශාන්ත රණතුංග මහතාද පසුගියදා ස්වර්ණවාහිනිය සමග විශේෂ සම්මුඛ සාකච්ඡාවකට එක්වමින් පැවසුවේ සාක්ෂි ඇතනම් හැකි ඉක්මනින් ඉදිරිපත් කරන ලෙසයි. අනතුරුව ක්‍රීඩා අමාත්‍යාංශයේ පොලිස් විශේෂ විමර්ශන ඒකකයේ නිලධාරීන් හිටපු අමාත්‍යවරයා රැඳී සිටි නාවලපිටියේ කාර්යාලයට ගොස් ප්‍රකාශයක් සටහන් කරගත් අතර එහිදී හිටපු ක්‍රීඩා ඇමතිවරයා කරුණු 14කින් යුත් පිටු 6ක ප්‍රකාශයක් සහ තවත් වාර්තා 8ක් පොලිසියට පහර දී තිබෙනවා. මේ සම්බන්ධයෙන් කරුණු විමසීමට එවක තේරීම් කමිටු සභාපතිවරයා වූ අරවින්ද ද සිල්වා මහතා පෙරේදා දිනේ පොලිස් විශේෂ විමර්ශන ඒකකයට කැඳ වූ අතර අනතුරුව ඊයේ දිනේදී 2011 ලෝක කුසලානයේ ආරම්භක පිතිකරුවා ලෙස කටයුතු කළ උපුල් තරංග මහතා කැඳවා තිබුණා. හිටපු ක්‍රීඩා ඇමතිවරයාගේ මෙම ආందోලනාත්මක ප්‍රකාශය සම්බන්ධයෙන් අද පොලිස් විශේෂ විමර්ශන ඒකකයට කැඳවා තිබුණේ 2011 ලෝක කුසලානයේ නායකයා ලෙස කටයුතු කළ කුමාර් සංගක්කාර මහතායි. අද උදැසන 9ට පමණ ක්‍රීඩා අමාත්‍යාංශයේ පොලිස් විශේෂ විමර්ශන ඒකකයට පැමිණි කුමාර් සංගක්කාර මහතා පැය 9කට අධික කරුණු දැක්වීමකින් පසුව නැවත පිටතට පැමිණියා. මේ පරීක්ෂණ අවසාන වුණාම මහින්දානන්ද අලුත්ගමගේ ප්‍රකාශයන් පිළිබඳව සියලු දෙනාම දැනගන්න අවස්ථාවක් ලැබෙයි කියලා. ඒකම සංඝ ඔබට ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ සභාපතිකම සඳහා ආරාධනාවක් තියෙනවද? නෑ මම හිතන්නේ එහෙම දෙයක් එම ආරාධනාවෙන් නෙවෙයි ඒක වෙන්නේ. ඒක වෙනම ක්‍රමවේදයක් තියෙනවා කියලා තමයි විශ්වාස කරන්නේ. නමුත් මේ වෙලාවේ ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ සමාජිකත්වයකට වඩා මට වෙන රාජකාරී විශේෂයක් තියෙනවා. ඉතින් ඒ ගැන තමයි මම මේ දවස්වල බලන්නේ. තවත් ලැබුණොත් ඔබ බාර ගන්න කැමතිද? නෑ මම හිතන්නේ මේ අවස්ථාවේ මට කිසිම දෙයක් කරන්න වැඩි වෙලාවක් නැහැ. මේ අතර ප්‍රවීණ ක්‍රීඩක මහිල ජයවර්ධන ප්‍රකාශයක් ලබා දීමට හෙට පොලිස් විශේෂ විමර්ශන ඒකකයට පැමිණීමට නියමිතයි. මේ අතර ක්‍රීඩකයන් මෙලෙස පොලිසියට කැඳවීමට එරෙහිව අද ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඉදිරිපිට උද්ඝෝෂණයක් පැවැත්වුණා. අද මෙතන තියෙන ප්‍රශ්නය ක්‍රිකට් ක්‍රීඩකයන්ට දිගින් දිගටම කරන මේ හිරිහැරය නවත්තන්න කියන එක. මේ අතර අදත් මේ සම්බන්ධයෙන් දේශපාලන අදහස් පළ වුණා. ඉන්දියාවේ මහමැතිවරණ මට මතක විදියට අපට ඉන්දියාව සපෝට් කරා යුද්ධ දිනන්න. ඉතින් මහමැතිවරණේ පරදිනවා එදා මැච් එක පෙරදුනා. ඕක තමයි රහස්. දැන් ඔබතුමාලට හිතෙන්නේ නැද්ද සංගක්කාර කතා කරා, මහේල කතා කරා, අරවින්ද සිල්ලා කතා කරා. තුන්දෙනාම එපා කිව්වා. මං කිව්වේ මිනිහෙක් අවංකව කතා කරනකොට ඒ මිනිහව විනාශ කරන එක මේ ලංකාවේ සංස්කෘතිය. මං විශ්වාස කරනවා නාමල් රාජපක්ෂත් මාත් එක්ක මෙතන හිටගනි. එකතු වෙමු ක්‍රීඩකයෝ රකින්න. මේ සම්බන්ධයෙන් ට්වීට් පණිවිඩයක් නිකුත් කරමින් නාමල් රාජපක්ෂ මහතා පෙන්වා දෙන්නේ ජහපාලන ආණ්ඩුව සමයේදී එනම් 2016 වසරේදී හිටපු නායක ඇන්ජලෝ මැතිව්ස් FCID එකට රැගෙන විත් ප්‍රශ්න කිරීමෙන් ක්‍රීඩකයන්ගෙන් ප්‍රශ්න කිරීම ආරම්භ වූ බවයි. එම ක්‍රියාවට වගේම වත්මන් ක්‍රියාවටත් තමා විරුද්ධ බවයි නාමල් රාජපක්ෂ හිටපු මන්ත්‍රීවරයා නිකුත් කළ ට්වීට් පණිවිඩයේ දැක්වෙන්නේ. මේ අතර මෙරට ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩකයන්ගෙන් ප්‍රශ්න කිරීම තමන් අනුමත නොකරන බව හිටපු ක්‍රිකට් නායක අර්ජුන රණතුංග මහතා පවසනවා. අද වොක් ද ටෝක් විශේෂාංගයට එක්වෙමින් ඔහු මේ අදහස් පළ කළා. අයිබෝන් ඔබතුමාට. අයිබෝන්. මොකක්ද මේ තරඟ පාවාදීමේ සිද්ධිය ඔබතුමාගේ අදහස මොකක්ද? විශේෂයෙන්ම මම දකින්නේ ඇයි මේ වෙලාවේ මේ චෝදනාව වෙන්නේ කියලා. දැන් අවුරුදු 9ක් විතර ගිහිල්ලා තියෙන. ඒක මහින්දානන්ද මහත්මයා දැනගෙන හිටියා නම් මම හිතන්නේ ඊට පහුවෙන්දාම පරීක්ෂණය පටන් ගන්න තිබුණා. එහෙම එයාට තොරතුරු තියෙනවා නම් හැබැයි මම හිතනවා ක්‍රීඩකයන්ගේ පැත්තනොත් එහෙම වැරදක් වෙලා තියෙනවා නම් ඒ පරීක්ෂණයක් කරාට මම හිතන්නේ ඒක වැරදක් තියෙනවා කියලා. දැන් මහින්දානන්ද අලුත්ගමගේ මහත්මයා කියන මේ ක්‍රීඩකයන් අතින් මෙතන වැරද්දක් වෙලා නැහැ. එන කාටද වෙලා තියෙන තරඟ පාවාදීම වෙන්න පුළුවන් ද ක්‍රීඩකයන් හැර වෙන එකක්? නෑ ඒක නම් පුදුම දෙයක්. මම සෙල්ලම් කරන ක්‍රීඩකයෝ නැතුව තරඟ පාවාදීම කවදාවත් කරන්න බෑ. ඒකට මං හිතන්නේ තරඟයට සහභාගී වෙන කණ්ඩායමක් තමයි අඩුම ගානේ කීප දෙනෙක්වත් ඒකට සහභාගී වෙ යුතු. ඉතින් මම දන්නේ නැහැ මොකද්ද මේකේ යටි අරමුණ කියලා. ඔද මේකට ක්‍රීඩකයෝ සම්බන්ධයක් නැත්නම් ක්‍රීඩකයෝ කියලා ප්‍රශ්න කරන එක හරියද? නෑ ඒක තමයි මට තේරෙන්නේ නැත්තේ. ශේෂන්ව අද අපේ රටට ගෞරව ගෙනාවු ක්‍රීඩකයෝ කීප දෙනෙක්ව ගෙන්නලා තියෙනවා. මාත් එක්ක ක්‍රීඩා කරපු අරවින්ද වගේ මම රටට විශාල කැපවීම් කරපු අය. ඉතින් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මම හිතන්නේ එක්කෝ ක්‍රීඩකයන් මේකට සම්බන්ධ නැහැ කියලා ක්‍රීඩකයන් වයින් කරලා කවුද සම්බන්ධ කියලා මූලික විෂයට යන්න තිබ්බා. එහෙම නැතුව මම හිතන්නේ ඕනම වෙලාවක අපි තරගයකදී නම් ක්‍රීඩකයෝ නැතුව ඒ වගේ දෙයක් වෙන්නේ නැති හින්දා තමයි මේක. දැන් ICC එකේ මේ තරග පාවාදීම් සම්බන්ධයෙන් නිරීක්ෂණය කරන වෙනම විමර්ශන කණ්ඩායම් ඉන්නවා. දැන් තරගයකදී මේගොල්ලෝ ඉන්නවානේ බලාගෙන. එහෙම ඉන්නකොට කොහොමද මේ තරග පාවාදීම් වෙන්නේ? මම ඕකේ දැකපු දෙයක් තමයි මේ රටේ අපේ ලංකාවේ පහුගිය කාලේ ලෝක ක්‍රිකට් කවුන්සිලෙන් ඇන්ටි කරප්ෂන් යුනිට් එකක් මෙහෙට
තමයි ලංකාවේ හැදුවා. ඒ කියන්නේ අපි තමයි ලෝකේ ඉන්න දූෂිතම ක්‍රිකට් රට කියන එක ඒගොල්ලෝ පෙන්නවා. ඉතින් ඒකට අපි උගාක් මම පාර්ලිමේන්තුවත් කතා කරලා තියෙනවා. කරුණාකරලා මේ සූදුකාරයන්ගෙන් ක්‍රිකට් අයින් කරන්න. ඒ වගේම මේ ක්‍රිකට් සූදුවක් වෙන්න දෙන්න එපා කියලා. හැබැයි කිසිම දෙනෙක් ඇහුවේ නැහැ. ඒකේ ප්‍රතිඵලයක් අපි අද විඳිනවා. අර්ජුන මහත්මයා දැන් මට මතකයි ඔබ 2017 විතර වගේත් මේ තරගය සම්බන්ධයෙන් කිව්වා 2011 තරගය ඉවරනාට පස්සේ මේක පරීක්ෂණයක් පවත්වන්න කියලා. දැන්වත් මේක පරීක්ෂණ ආරම්භ කිරීම ගැන ඔබතුමා සතුටු වෙනවද? ඇවිල්ලා හැමදාම කිව්වේ මේ ක්‍රිකට් දූෂිතයන්ගෙන් අයින් කරන්න, මේ සූදුකාරයන්ගෙන් අයින් කරන්න. හැබැයි කාටවත් ඔය වෙලා තියෙන මුදලට හැම ජනාධිපතිවරයාම ඇමතිවරයාම යට වෙනවා. ඒක තමයි අපේ කාලෙත් ඒක සිද්ධ වුණා. අපි වෙනස් කරන්න හුඟක් උත්සාහ ගත්තා. හැබැයි අපිට ඒකක් කරගන්න හම්බුනේ නැහැ. හැබැයි හොඳ දෙයක් වුණා අපේ කාලේ. ඔය තරඟ පාවා දීම් වලට නීති අපි ක්‍රියාත්මක වුණා. එතකොට මත් ද්‍රව්‍ය වලට නීති ක්‍රියාත්මක වුණා. ඉතින් මම හිතනවා අඩු ගානේ එක තැනකට අපි පැනගත්තා කියලා. හැබැයි තව හුඟක් වැඩ තියෙනවා ඒකේ. බොහොම ස්තුතියි ඔබතුමාට අපිත් එක්ක සම්බන්ධ වීම සම්බන්ධයෙන්. බොහොම ස්තුතියි. මද්‍රව්‍ය ජාවාරම්කරුවන් සමග සමදතා පැවැත්වීමේ චෝදනා මත පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ තවත් නිලධාරීන් 12 දෙනෙක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මීට පෙරද පොලිස් පරීක්ෂකවරයෙක් ඇතුළු සිව් දෙනෙක් අත්අඩංගුවට ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කටයුතු කළා. අත්අඩංගුවට ගත් පොලිස් පරීක්ෂකවරයාට අයත් මිනුවන්ගොඩ ප්‍රදේශයේ පිහිටි නිවස පරීක්ෂා කළ පොලිස් නිලධාරීන්ට එහි තිබී රුපියල් ලක්ෂ 10කට ආසන්න මුදලක්, ජීප් රථයක්, සැටලයිට් දුරකථන දෙකක්, ගිනි අවියක් ඇතුළු භාණ්ඩ කිහිපයක් සොයා ගැනීමට හැකි වුණා. ඊට අමතරව ඔහු සමග සබඳතා පැවැත් වූ බව කියන පුද්ගලයින් සන්තකයේ තිබී වාහන කිහිපයක් සිය බහරට ගැනීමට පොලිසිය කටයුතු කළා. ඊට අමතරව මද්‍රව්‍ය ජාවාරමට යොදාගත් බව කියන තවත් වෑන් රථයක් සොයා ගැනීමට මිනුවන්ගොඩ පොලිසියට හැකි වුණා. අදාළ සිද්ධීන් සම්බන්ධයෙන් විමර්ශන සිදු කිරීම සඳහා මෙවන විට පොලිස් කණ්ඩායම් 3ක් පත් කිරීමට කටයුතු කර ඇති අතර අද පෙරවරුවේ මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ තවත් නිලධාරීන් 12 දෙනෙක් අත්අඩංගුවට ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කටයුතු කළා. ඔවුන් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට අද පස්වරුවේ ඉදිරිපත් කළා. එහිදී රැඳවුම් නියෝග මත ජූලි මාස 8 වෙනිදා දක්වා රඳවාගෙන ප්‍රශ්න කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අධිකරණය අවසර ලබා දී තිබෙනවා. මේ අතර අතුරුගිරිය ප්‍රදේශයේදී T50 වර්ගයේ ගිනි අවියක් සමග පුද්ගලයෙකු අත්අඩංගුවට ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නිලධාරීන් කටයුතු කළ අතර ඔහුගෙන් ලද තොරතුරු මත හෝමාගම කැන්දලද්ද ප්‍රදේශයේ නිවසක සංගවා තිබියදී තවත් අව්‍යායුධ තොගයක් සොයාගත්තා. එහිදී බෝම්බ 4ක්, විවිධ වර්ගයේ ගිනි අවි 3ක්, ජීව උණ්ඩ 610ක්, අත්විලංගු ජෝඩුවක්, ඩෙටනේටර් 2ක් සොයා ගැනීමට හැකි වුණා. පොට්ට කපිල නැමැති සංවිධානාත්මක අපරාධකාරී සමාජිකයෙකු ලබා දුන් තොරතුරු මත පසුගිය 29 වෙනිදා පිටිපන ප්‍රදේශයේ ගෘහ භාණ්ඩ අලවිසැලක සංගවා තිබූ T50 වර්ගයේ ගිනි අවි 12ක් සොයාගත් අතර ඒ මලවිසැලේ හිමිකරුගේ අනියම් බිරිඳගේ නිවසේ තිබීද තවත් ආයුධ තොගයක් සොයාගත්තා. එලෙස අත්අඩංගුවට ගත් කෝටිපති ව්‍යාපාරිකයා ප්‍රබල මද්‍රව්‍ය ජාවාරම්කරුවන් බව කියන කොස්ගොඩ තාරක සහ ගගන නැමැත්තන් සමග සම්බන්ධතා පවත්වා ඇති බවටද තොරතුරු ලැබී තිබෙනවා. අත්අඩංගුවට ගත් කෝටිපති ව්‍යාපාරිකයා ඔහුගේ අනියම් බිරිඳගෙන් සහ අනෙකුත් සැකකරුවන්ගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තවදුරටත් ප්‍රශ්න කරමින් සිටිනවා. මේ අතර බූස්ස බන්ධනාගාරයේ කළ හදිසි සෝදිසි මෙහෙයුමකදී ජංගම දුරකථනයක්, චාර්ජරයක් සහ සිම්පත් 4ක් සොයා ගැනීමට විශේෂ කාර්යබලකා නිලධාරීන් සමත් වුණා. සංවිධානාත්මක අපරාධකාරී සමාජිකයෙකු වන කංජුපානි ඉම්රාන් රඳවා සිටින අංක 3 සිරමැදිරියේ තිබී එම දුරකථනයේ සහ උපාංග සොයාගත් බව පොලිස් මූලස්ථානයේ සඳහන් කළා. මේ අතර තිස්සමහාරාම හා කිරින්ද ප්‍රදේශයේ තරුණයන් ඉලක්ක කරගනිමින් හිරෝයින් ජාවාරමේ නිරත වූ බස් රථ රියදුරෙකු සහ කොන්දොස්තරවරයෙකු අත්අඩංගුවට ගැනීමට හම්බන්තොට සුරාබදු නිලධාරීන් අද සමත් වුණා. මගේ තිබුණ ඊසි කෑස්සක් දාලා කෑලි තුනක් ගාලා මගේ තමයි බඩු කෑලි දෙනවා සර් මම ඊසි කෑස්සක් දාලා ගාලා කෑලි තුනේ කම්ම කොහෙන්ද ගත්තේ ඊසි කෑස්සේ නම්බරේ තියෙනවා සර් මගේ ෆෝන් එකේ. හම්බන්තොට බූන්දල කිරින්ද මාර්ගයේදී කළ මෙම වැටලීමේදී බස් රථයේ තිබී හෙරොයින් මිලිග්‍රෑම් 300ක්ද සොයාගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරුවන් හෙට හම්බන්තොට මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. ගම ගොඩනැගීමට නම් ග්‍රාමීය ආර්ථිකය සහ ජනතා අවශ්‍යතා හඳුනා ගනිමින් බැංකු සේවා ක්‍රියාත්මක විය යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අවධාරණය කරනවා. ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ වත්මන් ක්‍රියාකාරීත්වය සහ ඉදිරි සැලසුම් පිළිබඳව අද පැවති සාකච්ඡාවකදී ජනාධිපතිවරයා මෙම අදහස් පළ කළා. ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ වත්මන් ක්‍රියාකාරීත්වය සහ ඉදිරි සැලසුම් පිළිබඳව අද දහවල් ජනාධිපති කාර්යාලයේදී සාකච්ඡාවක් පැවැත්වුණේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. විදේශ රටවලින් පැමිණ කර්මාන්ත ශාලා ආරම්භන තෙක් නොසිට අපනයන කෘෂි කර්මාන්ත සංවර්ධනය කිරීම කාලීන අවශ්‍යතාවක් බවයි එම සාකච්ඡාවේදී ජනාධිපතිවරයා පවසා ඇත්තේ. කර්මාන්ත බිහිවීම පමණක් සංවර්ධනය නොවන බව පෙන්වා දුන් ජනාධිපතිවරයා වැඩිදුරටත් පෙන්වා දී ඇත්තේ කෘෂි කර්මාන්තය කේන්ද්‍ර කර ගනිමින් ග්‍රාමීය ව්‍යවසායිකත්වයේ වර්ධනය කළ යුතු බවයි.
එමින්ම අවශ්‍යතා නිවැරදිව හඳුනාගෙන කෘෂිකර්මාන්තය දියුණු කිරීමෙන් ආර්ථික සංවර්ධනය අත්පත් කර ගැනීම රජයේ අරමුණක් බව ජනාධිපතිවරයා මෙම සාකච්ඡාවේදී ප්‍රකාශ කර තිබෙනවා. වාණිජ්‍ය බැංකු ණය සම්පාදනයේදී නිෂ්පාදන ක්ෂේත්‍රයට වඩා වෙළඳ අංශ කෙරෙහි වැඩි අවධානයක් යොමු කෙරෙන අතර සම්ප්‍රදායට සීමා නොවී ගොවින් නිෂ්පාදනයට දිරිගන්වමින් ක්‍රියා කිරීම ප්‍රාදේශීය සංවර්ධන බැංකුවේ වගකීමක් බවද මෙහිදී ජනාධිපතිවරයා පවසා තිබෙනවා. කෘෂි භෝග ආනයනයට ඉඩ නොතබා උඳු කුරක්කං මුං ඇතුළු ධාන්‍ය වගා දිරිගැන්වීමේ අවශ්‍යතාවක් අවධාරණය කළ ජනාධිපතිවරයා ඒ ප්‍රදේශවලට ඉලක්ක නියම කරමින් ගොවියා දිරිගැන්වීමට අවශ්‍ය සහාය බැංකුව ගමට ගෙන යාම තම අපේක්ෂා කරන ඉලක්කයේ බවද මෙහිදී ජනාධිපතිවරයා පවසා තිබෙනවා. දීර්ඝකාලීනව ගෙවීමේ පදනම මත මහ පරිමාණ වශයෙන් ණයගෙන ගෙවීම පැහැර හරින අයට එරෙහිව තදින් ක්‍රියා කළ යුතු බව සඳහන් කළ ජනාධිපතිවරයා රාජ්‍ය බැංකුවලට අයවිය යුතු ණය අය කර ගැනීමේ ක්‍රමවේදයක් සැකසීමේ අවශ්‍යතාවද එහිදී අවධාරණය කළ බවයි ජනාධිපති මාධ්‍යංශය පැවසුවේ. ඉදිරි මැතිවරණයේදී පත්කරගත යුත්තේ ජනපතිගේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන පාර්ලිමේන්තුවක් බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ අද ගාල්ල බද්දේගමදී පැවති ජනරැලියක් අමතමින්. මේ අතර තැපැල් වෘත්තීය සමිති නියෝජිතයින් පිරිසක් අද පෙරවරුවේ අග්‍රාමාත්‍යවරයා හමු වුණා. ශ්‍රී ලංකා පොදුජන තැපැල් වෘත්තීය සඳහන නියෝජිතයින් පිරිසක් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරුවේ හමු වුණේ අර්ලිගහ මන්දිරයේදී. මෙහිදී පසුගිය රජයේ සමයේ සිදු වූ බව කියන අසාධාරණයක් සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයා දැනුවත් කළ අතර ඊට අවශ්‍ය විසඳුම් ලබා දීමට අග්‍රාමාත්‍යවරයා එකඟ වී තිබෙනවා. මේ අතර පසුගිය යහපාලන රජයේ සමයේ කිවිසුම් නතර කර තිබූ කුඩා විදුලි බලාගාර 38කින් යළිත් විදුලිය ලබා ගැනීමට කටයුතු කරන ලෙස අග්‍රාමාත්‍යවරයා අද විදුලි බල මණ්ඩලයේ සභාපතිවරයාට උපදෙස් ලබා දී තිබෙනවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද උදෑසන බද්දේගම පැවති මැතිවරණ ප්‍රචාරණ රැළියකටද සහභාගී වුණා. පාර්ලිමේන්තුව ජනාධිපතිවරයාත් එක්ක ඉන්න ඕන. ජනාධිපතිවරයා කරන වැඩපිළිවෙල දියත් කරවන්න ඕන. මෙතෙක් කල මිනිස්සු හිතුවේ උතුරේ නැගෙනහිර ඡන්ද ටික නැතුව රටේ ජනාධිපතිවරයෙක් වෙන්න බෑ කියලා. නමුත් ඒ මතය බිඳින්න පුළුවන් උනේ ගිය මැතිවරණයේ ඔබ දුන්නු ඡන්දය නිසා. අපි තුනෙන් දෙකක් ගන්න ඕන. ව්‍යවස්ථාව වෙනස් කරන්න මේ දැන් ඇති වෙලා තියෙන තත්ත්වයෙන් මේ රට මුදව ගන්න අපිට අවශ්‍යයි. දැන් අවශ්‍ය වෙන්නේ ගෝඨාභය ජනාධිපතිවරයාත් එක්ක එකට වැඩ කරන්න පුළුවන් කණ්ඩායමක්. එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? අපි දැක්ක පහුගිය අවුරුදු 5. ජනාධිපතිවරයා කියන දේ කැබිනට් මණ්ඩලය ඇතුළු අගමැතිවරයා කරන්නේ නැහැ. අගමැතිවරයා කියන දේ ජනාධිපතිවරයා කරේ නැහැ. ඉතින් ඒ ගැටුම තිබුණු තක්කල් ඒකෙන් බැට කෑවේ අවසානයේ මේ රටේ ජනතාව. ඒකින්ද තමයි මේ අදොන්ට බෝක්කුවක්වත් අදාගන්න බැරි. සජිත් ප්‍රේමදාස මහත්තයත් කියනවා මට පුළුවන් ගෝඨාභයත් එක්ක වැඩ කරන්න. ඉතින් මම කිව්වා මන්ට නම් ඊට වඩා හොඳට වැඩ කරන්න පුළුවන් කියලා. ග්‍රාම රාජ්‍ය ක්‍රමය හා නගර රාජ්‍ය ක්‍රමය රට පුරාම ක්‍රියාත්මක කරන බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා අද කංකසන්තුරේ ප්‍රදේශයේදී පැවසුවා. ඔහු යාපනයේදී පැවසුවේ 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කරන බවයි. Sri Lanka's choice. General Elections 2020. election එක පස්ස සමගි ජනබලවේගය UNPත් එක්ක එකතු වෙනවා කියලා කතාවක් තියෙනවා. ඒක ඇත්තද? මම අහලා තියෙන කතාව තමයි විවිධ කට්ටිය දැනටම ඩීල් ගහලා තින්නේ ආණ්ඩුවෙක් එක්ක වෙන්න. සමගි ජන බලවේගයට ජන වරමක් ලැබෙන්නේ ජයග්‍රහණය කරලා රටට යුක්ති සහගත සාධාරණ සංවර්ධන යුගයක් ක්‍රියාත්මක කරන්න. දූෂණයෙන් වංචාවෙන් තොර රාජ්‍ය පාලනය ක්‍රියාත්මක කිරීමේදී අපිට හොරු එක්ක සම්බන්ධ වෙන්න බෑ. අපිට මංකොල්ලකාරයෝ එක්ක සම්බන්ධ වෙන්න බෑ. අපිට දූෂිතයෝ එක්ක සම්බන්ධ වෙන්න බෑ. ඉතින් ඒවන් ක්‍රියාවන් සිදු නොකරපු සියලු දෙනාත් එක්ක අපිට සම්බන්ධ වෙන්න පුළුවන්. 2/3 හම්බුනොත් 13 amendment 19 amendment එක නැති කරනවා කියලා. මගේ අදහස තමයි ඒකීය ශ්‍රී ලංකාවක් තුළ බලය බෙදුණු 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ඒ විදිහට තියෙන්නට ඕන. මම 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව රකිනවා. එතකොට 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් බිහිවුණු පළාත් සභා හරහා ලබා දෙන සේවාව මේට වැඩිය කාර්යක්ෂම, මේට වැඩිය ජනතාවාදීව ලබා දීම සඳහා ඒ දෙන්න තියෙන උපකාර සියල්ලක්ම අපි ලබා දෙනවා. අපි ග්‍රාම රාජ්‍ය ක්‍රමය, නගර රාජ්‍ය ක්‍රමය රට පුරාවටම ආරම්භ කරලා ගමේ නගරේ ජීවත් වෙන ජනතාවට ඒ ප්‍රදේශයේ සංවර්ධන න්‍යාය පත්‍රය සකස් කිරීමේ ඒ වගකීම, ඒ නිදහස, ඒ අවස්ථාව අපි ලබා දෙනවා. මම හිතන්නේ මිත්‍රවරුනි, දැන් පරස්පර මත දරපු කාලය අපි ඉවත් කරලා රටේම සියලු දෙනා එක විදිහට එක ගමනක් යන්නට ඕන රට වෙනුවෙන්. ඒ නිසා මම පැහැදිලිවම කියන්න කැමතියි මේ රටේ ජාතීන් අනුව ෆස්ට් ක්ලාස් සිටිසන්, සෙකන්ඩ් ක්ලාස් සිටිසන්, තර්ඩ් ක්ලාස් සිටිසන් වෙන්න බෑ. හැමෝම ෆස්ට් ක්ලාස් සිටිසන්.
සජිත් ප්‍රේමදාස මහතා උතුරු පළාතේ රාජකිරාමම් ප්‍රදේශයේ නිවාස ව්‍යාපෘතියක් විවෘත කිරීමේ ජනහමුවකට සහභාගී වීමෙන් අනතුරුව තරුණයින් සමග පාපන්දු ක්‍රීඩාවේ නිරත වුණේ මෙලෙසින්. මේ අතර තමන් පසුගියදා කළ කතාවක් සංස්කරණය කර ප්‍රසිද්ධියට පත් කිරීමෙන් සජිත් ප්‍රේමදාස මහතා තමන්ට මඩගසාගත් බව කරුණා අම්මන් හෙවත් විනායකමූර්ති මුරලිදරන් අද කලවංචිකුඩි ප්‍රදේශයේදී පැවසුවා. ஒரு 30 செகண்ட் வீடியோ அணுகுண்டு வெடிச்ச மாதிரி இருந்தது உலகம் முழுக்க கருணாமன் தான் எந்த டிவியை திருப்பினாலும் கருணாமன் அந்த டிவியை திருப்பினாலும் ரேடியோ திரும்ப கருணாமன் அது ஒரு மனிதாலம் பேசினேன் நான் அது வேற பொது பிரச்சனையை பேசினேன். யுத்தத்தில் இழப்புகள் வந்தது உண்மை, இனிமேல் அந்த இழப்பு தேவையில்லை என்றத பேஜை அவன் ஒரு எடிட் பண்ணியாத அவனே அவன் தலையில மண்ணளி போட்ட மாதிரி யாரு சஜித் பிரேமதாஸ் அவர் தான் தூண்டி விட்டு அடிங்கிறாத பிரிச்சா போட்டு நான் உண்ட அப்பாண்டா 5000 துவக்கம் தந்து 5000 கரகம் தந்து 1 கோடி ரவுண்ட்ஸ் தந்து 25 கோடிக்கு மேல காசு தந்து இயக்கத்தை வளர்த்த உண்டு அப்பண்டா இப்ப சிங்கள மக்கள் மத்தியில் போயில அவரு என்னத்திலா மாட்டினா இவனை சுரண்டினா பிரச்சனைன்றது இப்ப விளங்கிட்டு அவருக்கு விளங்காரி. ඔබ නැවතත් ලයිව් එටේට් සමගින් ඉස්ලාම් රාජ්‍ය මතවාදය දරන පුද්ගලයෙකු පිළිබඳව සියලු තොරතුරු 2016 වසරේදී හිටපු අමාත්‍යවරුන් වන මංගල සමරවීර සහ සාගල රත්නායක යන අමාත්‍යවරුන්ට ලබා දීමට තමන් කටයුතු කළත් ඔවුන් ඒ පිළිබඳව කිසිදු පීවරක් නොගත් බව හිටපු අභියාචනාධිකරණ විනිසුරු අබ්දුල් ගෆූර් මහතා සඳහන් කළා. ඔහු පාස්කුරු දින බෝම්බ ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව හමුවේ සාක්ෂි ලබා දුන්න අවස්ථාවේදී අද පාස්කු කොමිසම හමුවේ හිටපු අභියාචනාධිකරණ විනිසුරුවරයෙකු වන අබ්දුල් ගෆූර් මහතා පෙනී සිටියා. ඔහු මේදී සඳහන් කළේ 2016 අවුරුද්දේ තමන් දන්න කියන මහනුවර ප්‍රදේශයේ පදිංචි ගුරුවරියක් ඇගේ පුතා ඉස්ලාම් රාජ්‍ය මතවාදය දරන අයෙකු බැවින් ඒ පිළිබඳව යම්කිසි පියවරක් ගන්නා ලෙස ඉල්ලමින් තමන්ට දුරකථන ඇමතුමක් ලබා දුන් බව. මේ තරුණයා පෙරදින විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක්. එම කාලය වන විට ඔහු කොළඹ ප්‍රදේශයේ රැකියාවක නිරත වූ බවත් සාක්ෂිකරු සඳහන් කළා. කොහොමුණත් IS මතධාරී ආශික් නැමැති මේ තරුණයා පිළිබඳව හිටපු අභියාචනාධිකරණ විනිසුරු අබ්දුල් ගෆූර් මහතා තමන්ගේ හිතවතෙකුගේ උපදෙස් මත හිටපු අමාත්‍ය මංගල සමරවීර මහතාට දැනුම් දුන්නා. මංගල ඇමතිතුමාව දැනුවත් කළාට පස්සේ ඔහු උපදෙස් දුන්නා එවකට නීතිය සහ සාමය පිළිබඳ අමාත්‍ය සාගල රත්නායක මහතාට ඒ බව දැනුම් දෙන්න කියලා. ඒ අනුව අරලියගහ මන්දිරයේදී සාගල රත්නායක මහතා හමු වෙලා මේ පිළිබඳව දැනුවත් කළා. හැබැයි ඔහු අවශ්‍ය පියවර ගන්නම් කියලා කිව්වා. කෙසේ නමුත් ආශික් කියන මේ තරුණයව පොලිස් අත්අඩංගුවට පත්වන්නේ පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් පස්සේ. හැබැයි ඒ වෙනකන් ඔහු පිළිබඳව කිසිම විමර්ශනයක් කරලා තිබුණේ නැහැ කියන එකයි සාක්ෂිකරු අද කොමිසම හමුවේ කියා සිටියේ. මේ අතරේ ඊයේ පස්වරුවේ බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂකවරයෙක් කොමිසම හමුවේ සාක්ෂි දුන්නා. ඔහු කිව්වේ පාස්කු ඉරුදින මෙරට දේවස්ථානවලට ත්‍රස්ත ප්‍රහාරයක් එල්ලවීමේ අවධානමක් පවතින බවට නිශ්චිත බුද්ධි තොරතුරු ලැබී තිබුණා කියන එක. හැබැයි සතිපතා රැස්වන ආරක්ෂක කවුන්සලයේදීවත් එහෙම නැත්නම් යුද හමුදා නිලධාරීන් රැස්වුණු කිසිදු අවස්ථාවකවත් ඒ වගේ ප්‍රහාරයක් ගැන සාකච්ඡාවට බඳුන්ුනේ නැහැ කියන එක බුද්ධ්‍යංශ නිලධාරියා සඳහන් කළා. අදාළ තොරතුරු සම්බන්ධයෙන් රාජ්‍ය බුද්ධි සේවය අවිධිමත් විදිහට කටයුතු කරපු හින්දා මේ තොරතුරු වල තිබිච්ච බරපතලකම හීනබුණු බව ඔහු සඳහන් කළා. සාක්ෂිකරු තවත් තොරතුරක් මෙතනදී අනාවරණ කළා. ඔහු කිව්වේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට සහ ත්‍රස්ත විමර්ශන කොට්ටාශයට බොහෝ තොරතුරු අනාවරණය වුණත් යුද හමුදා බුද්ධි අධ්‍යක්ෂක මණ්ඩලය සමග එම තොරතුරු බෙදා හදා ගැනීමට ඔවුන් මැලිකමක් දක්වනවා කියන එක. මේ තොරතුරු යුද හමුදා බුද්ධි අධ්‍යක්ෂක මණ්ඩලයත් සමග හුවමාරු කරගත්තා නම් පාස්කු ඉරිදා ප්‍රහාරය වළක්වා ගැනීමට පැහැදිලි ඉඩකඩක් තිබූ බව බුද්ධ්‍යංශ නිලධාරියා පැවසුවා. පාස්කු ත්‍රස්ත ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන කොමිසම හෙට දිනේදීත් රැස්වීමට නියමිතයි. යලි කිසි දිනක පාර්ලිමේන්තුව නියෝජනය කිරීමේ බලාපොරොත්තුවක් නොමැති බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මංගල සමරවීර මහතා පවසනවා. ඊයේ ශ්‍රී ලංකා නෙක්ස්ට් වැඩසටහනට සහභාගී වෙමින් ඔහු පැවසුවේ පවතින පාර්ලිමේන්තු ක්‍රියාවලියෙන් වෙනසක් බලාපොරොත්තු විය නොහැකි බැවින් Taman ඉන් ඉවත් වූ බවයි. ඇත්ත වශයෙන්ම අද මේ රටේ පාර්ලිමේන්තු දේශපාලනය පාර්ලිමේන්තු ක්‍රියාවලිය කොයිතරම් ජරා ජීර්ණ වෙලාද කිව්වොත්
තව දුරටත් පාර්ලිමේන්තුවකින් මේ රට තුළ මහා වෙනසක් බලාපොරොත්තු වෙන්න බෑ. නාම යෝජනා අත්සන් කරනකන් ඔබතුමාට ඕක හිතුන්නේ නැත්. නාම යෝජනා අත්සන් කරේ එක්තරා කනගාටුවකින්. ඔබතුමා වෘත්තීය ජීවිතය ආරම්භ කරන්නේ ඩිසයිනර් කෙනෙක් විදිහට. ෆැෂන් ඩිසයිනර් කෙනෙක් විදිහට. දේශපාලනයේ ඔබතුමා ඩිසයිනර් කෙනෙක් විදිහට තමයි ගොඩක් දෙනා හඳුන්වන්නේ. වර්තමාන පාර්ලිමේන්තුව මගේ ඩිසයින් එකක් නෙමෙයි. ඩිසයිනර් කෙනෙක් හැටියට ඒ පාර්ලිමේන්තුවට මමත් සහභාගී වුණා අවුරුදු 30ක්. අංක ඉලක්කම් විද්‍යානුකූලව කියවලා නේද ඔබ මේ සටන අත්හරින්නේ? තියරි කතා කරලා පැනලා යන මිනිහෙක් නෙමෙයි. දන්න අය දන්නවා. මාතර ජනතාව ඊටත් වඩා හොඳින් දන්නවා. මට කෙටියෙන් ප්‍රශ්නයක් කරන ඔබ අදින්න කාත් එක්කද? මමත් එක්ක. මේ සියල්ල තුළ ඔබ උත්සාහ කරන්නේ අන්තර්ජාතික සංවිධානයක පුටුවකටද? නෑ. කිසිම හේතුවකට එවැනි පුටුවකට නෙමෙයි මම ලංකාවේ ඉන්නේ. මම ලංකාවට හරි ආදරේ. එක්සත් ජාතික පක්ෂයේ හරි සමගි ජනබලවේගයේ හරි ඔබතුමාව ජාතික ලයිස්තුවෙන් පාර්ලිමේන්තුවට පත් කළොත් ඔබතුමා මොකද කරන්නේ? රසික මේක මම දැන් ශ්‍රී ලංකා නෙක්ස්ට් එකේ පැහැදිලිවම මේක ලියන්න දෙයක් නැහැ. මේක රෙකෝඩ් වෙනවා. මම මගේ ජීවිත කාලයේ අලිවතාවක් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවට පෙන්ෂන් එක ගන්න ගියොත් මිසක් සභාගාරයට ඇතුල් වෙන්න බලාපොරොත්තුවක් නැහැ. එක්සත් ජාතික පක්ෂයට MCC ගිවිසුම අත්සන් කිරීමට නොහැකි වූ බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. අමාත්‍යවරයා මේ අදහස් පළ කළේ අද පෙරවරුවේ කැබිනට් මාධ්‍ය හමුවට එක්වෙමින් මාධ්‍යවේදියෙකු නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින්. රජය තාම MCC ගිවිසුම සම්බන්ධ අවසාන තීරණයක් අරගෙන නැහැ. සියලුම ගිවිසුම් සම්බන්ධයෙන් අවසාන තීරණය අරන් ඉවරයි. අවසාන තීරණය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට හෝ රටේ පවතින නීතියට හෝ ජාතික ආරක්ෂාවට හෝ අහිත කරන කිසිම ගිවිසුමකට ලංකා ආණ්ඩුව එළඹෙන්නේ නැහැ. එහෙම කියනවනම් තවදුරටත් ඇයමතුවා මේ තවත් මේ වෙන කතන්දරයක් නැහැ නෙමෙයි. රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධතාව ඔය තරම් සරල ලෙස කරන්න පුළුවන් නම් ඒක විහිළුකාරයන්ගේ ආණ්ඩුවක් බවට පත් වෙනවා. මොකද පසුගිය රජයේ විසින් පටන් අරන් කාර්යාල පිහිටලා අත්සන් කරපු ගිවිසුමක් පිළිබඳ ගිවිසුම් දෙකක් මීට කලින් අත්සන් කරලා තියෙනවා. ඊට අනුරූපකව තමයි මේ ගිවිසුම අත්සන් කරලා තියෙන්නේ. එහෙම රටක මහා ජනතාව බිල්ලට තියලිවිල්ල එහෙම රටකට හැසිරෙන්න බෑ ආණ්ඩුවකට. ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය ආනුෂංගික කාරණාවලට තමයි මේක එකඟ වුණේ කියලා වෙන MCC එක කිසිසේත් සයින් කරේ නැහැ කියලා කියනවා. ඔව් සයින් කළේ නෑනේ. ඒකට මේ මහජන විරෝධයේ යටතේ මේක තිරුකුණාමලේ ඉඳන් කොළඹට එනකන් ආර්ථික කොරිඩෝවට ඉඩම් වලින් 128ක් හම්බ වෙන එකට සයින් අත්සන් කරන්න ලැබුණේ නැහැ. මොකද ලැබුණේ නැත්තේ මේ රටේ ජනතාවගේ තිබුණ පළල් විරෝධතාවය නිසා එක්සත් ජාතික පක්ෂ රජයට අත්සන් කරන්න බැරි වුණා. ඒක ඇත්ත. ජනාධිපති මාධ්‍යාංශයේ මේ ලලිතසිරි ගුණරුවන් අපිට වාර්තා ලබා දුන්න දවසේ දුන්න මාධ්‍ය නිවේදනයේ පැහැදිලිව සඳහන් වෙනවා MCC ගිවිසුමේ කොටස් දෙකකට අත්සන් කරලා තියෙනවා කියලා. ඔව් අපිට පැහැදිලි කරන්න අපි මේ දීලා තිබෙන වාර්තාවන් අධ්‍යයනය කරන්න ඕනේ. මේ ගිවිසුම ඉවත් වුණොත් රජයට වෙන පාඩුව මොකද්ද? රටට වෙන පාඩුව මොකද්ද? පාඩුව මොකද්ද? මේ ප්‍රධානයක් ලෙස ඇමරිකානු ඩොලර් මිලියන 480ක් ලබා ගන්න තියෙනවා. ඒක නැති වෙයි. ආන්දෝලනාත්මක MCC ගිවිසුම සම්බන්ධයෙන් රටේ ප්‍රධාන දේශපාලන පක්ෂවල නියෝජිතයින් කිහිප දෙනෙකුගෙන් අප අදහස් විමසීමක් කළා. ඒ පිළිබඳව දකිමු එකට එක විශේෂාංගයෙන්. චන්ද්‍රකාලෙන් ගෝඨාභය රාජපක්ෂ මහතුමා කිව්වේ මොකද්ද? එතුමා කිව්වේ සම්පූර්ණයෙන්ම මේක රටට අහිත කරයි, මේක නවත්තලා දානවා, කවදාකවත් මේක අසං කරන්නේ නැහැ කියලා කට්ටිය. දැන් දෙබිඩි පිළිවෙතක්. මේ කට්ටිය දැන් මේක සම්පූර්ණයෙන්ම දේශපාලනීකරණය කරන්න හදනවා. MCC ගිවිසුම අපිට එදත් බිල්ලෙක් අදත් බිල්ලෙක් කවදාකවත් ඒක බබා වෙන්නේ නැහැ. ජනාධිපතිවරණයේදී මේ තමයි මුලින්ම මේ MCC බිල්ලම වන්නේ. මේ බිල්ලා තාප්පත් බැඳලා මැව්වේ. රට වටේට තාප්ප බැඳලා තමයි බිල්ලා මැව්වේ. හැබැයි මේ බිල්ලා ජනාධිපතිවරණයෙන් පස්සේ බබා වෙනවා. මට මතකයි ගම්මන්පිල මහත්තයලා එහෙම 70%ක් බබා කිව්වා. MCC ගිවිසුම රටට හතුරු විසසහිත ගිවිසුමක්. රටේ ජනතාවගේ ඉඩම් අයිතිය නැති කරන අපේ ජාතික ආරක්ෂාවට තර්ජනය වෙන ගිවිසුමක්. ඇමරිකාවේ ජාතික ආරක්ෂාවට හානි වෙන කිසිවක් ලංකාව විදිහට කරන්න බෑ මේ ගිවිසුම අත්සන් කරාට පස්සේ. දැන් මේ කට්ටිය බෝලේ පාස් කරන්න හදනවා. යහපාලන ආණ්ඩුව විසින් මේ පටන් ගත්ත වැඩපිළිවෙලක් කියලා මේක. මහින්ද රාජපක්ෂ අගමැතිවරයා ජනාධිපතිවරයා කාලේ නිවාඩ් කබ්‍රාල් මහතුමාව පත් කළ තියනවලු මේ විකිලීක්ස් එකේ තියෙනවා. එතුමත් පිළි අරගෙන තියෙනවා මේ MCC මේ කොම්පැක්ට් එක ලබා ගන්න ඇමරිකාවත් එක්ක සාකච්ඡා කරා.
එදා අපි කිව්ව කතාව ජනාධිපතිවරණයට කලින් කිව්ව කතාවත් ජනාධිපතිවරණයෙන් පස්සේ කිව්ව කතාවත් කවදාවත් වෙනස් වෙලා නැහැ. අපි හැමදාමත් කියලා තියෙන්නේ එකයි. ඒක විපක්ෂයේ අය විකෘති කරලා අපිට මඩ ගහන්න පාවිච්චි කරාට අපි හැමදාමත් කිව්ව එක කතාව. ඒ කතාව මහාචාර්ය ලලිතසිරි ගුණරුවන් මැතිතුමාගේ වාර්තාවෙන් යලිත් වතාවක් අහුරු කර තිබෙනවා. දැන් මේගොල්ලෝ කිව්වට MCC ගිවිසුමට අදාළ ව්‍යාපෘති ගැන සාකච්ඡා කරන්නේ 2009 විතරනේ. 2009 දී ලංකාවේ විද්‍යාඥයෝ හදනවා බෞද්ධ සැලසුම් දෙපාර්තමේන්තුවෙන් ලංකාව දියුණු කරන්න ඕන කොහොමද කියලා වාර්තාවක්. මේ ආණ්ඩුව බලයට ආවේ 24 පැයෙන් MCC ගිවිසුම කුණුබක්කියට දානවා කියලා. එහෙම කියපු ආණ්ඩුව ආපු ගමන්ම මේක අධ්‍යයනය කරන්න කමිටුවක් පත් කරා. අද කියනවා ඡන්දෙන් පස්සේ මේ ගැන කතා කරනවා කියලා. තමා දේශපාලනයට පිවිසීමට අකමැති නිසා තම බාල සහෝදරයා දේශපාලනයට යොමු කළ බව ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ හිටපු සුපිරි ක්‍රිකට් ක්‍රීඩක මුත්තයා මුරලීධරන් පවසනවා. ඔහු මේ බව පැවසුවේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් තරඟ කරන තම සහෝදරයාගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් මස්කෙලිය ප්‍රදේශයේ ඊයේ පැවති ජන හමුවකට එක් වෙමින්. මං ඇත්තටම දේශපාලනයට කැමති නෑ. ගෝඨාභය රාජපක්ෂ ඉල්ලීමක් කළේ මට දියක් මගට ඇවිල්ලා මට වැඩ කරන්න පුළුවන් කියලා. මම ඒක හරි සන්තෝෂෙන් පිළිගත්තා. එයා දිනලා ඉවරලා මාස දෙකකින් විතර කිව්වා මට එන්න කියලා. යාම කිව්වා මුරලි දැන් ඔයගොල්ලොත් අපිට වැඩ කරන්න එකතු වෙලා. ඒකින්ද මම හිතනවා උතුරේ ආණ්ඩුකාර බාර ගන්න කියලා. මං එතන කිව්වා සර් මට ඇත්තටම දේශපාලනේ යැලපෙන්නේ නැහැ. ඊට පස්සේ මාස දෙකකින් විතර ආපහු කතා කරා. මම ගියා. දැන් ඔයා කිව්වා උතුරේ ගන්න බෑ කියලා. පුළුවන් නම් ඔයා තරඟ කරන්න කියලා මේ පාර. ඒතකොට මං සර් කොහොමද දේශපාලනේ හරියන්නේ නැහැ. මට අමාරුයි කිව්ව ගම යනකොට. ඔයගොල්ලෝ දන්නවනේ දැන් බැංකුවල කතා කරන විදිය තරහා යනවනේ. පොඩි ඉනාවෙන් වගේ තරහාවෙන් කිව්වා. ඕගොල්ලන් අමාව දිනෙව්වා. ඕගොල්ලන් දිනුවට පස්සේ මාත් එක්ක හොඳ කට්ටිය වැඩ කරේ නැත්තම් මේ රට ගොඩ ගන්න බෑ. එතකොට මම කොහොමද හොඳ අයට කරන් හොඳ අය ගාවට යන්නේ කියලා. එතකොට මට ඉතුනාරයි සර් ඊනන් සර් මම මගේ ලාබාල මල්ලි හරි දක්ෂයා. එයාව මං දාලා මං එයාගේ පිටිපස්සේ ඉඳන් වැඩ කරනවා. එතකොට එයා සන්තෝෂ වුණා. ඇත්තටම අපිට අවශ්‍යතාවයක් නැහැ දේශපාලනයට එන්න. ඕනේ තරම් කම්පැනිස් තියෙනවා, සල්ලි තියෙනවා. සමහරක් ඉන්නේ සල්ලි හදන්න, සමහරක් ඉන්නේ නම හදාගන්න. ওই දේශපාලනයට. අපිට මේ දෙකම අවශ්‍යතාවක් නැහැ. මොකෝ අපිට සේවය කරන්න ඕනේ. Sri Lanka's Choice General Elections 2020. ඔබ නැවතත් live at 8 සමග The Newspaper චිත්‍රපටය තිරගතවීම අද ආරම්භ වුණා. දැන් නම් අපේ මල්ලි ගැන හොයන්න එපා කියලා පුදු ආමුදුර ඇවිල්ලා කිව්වත් අපේ අම්මා නම් පිළිගන්න එකක් නෑ බං. අද පෙරවරුවේ ප්‍රදර්ශනය ඇරඹි The Newspaper චිත්‍රපටය EAP මණ්ඩලයේ බෙදාහැරීමෙන් දිවයින පුරා සිනමා ශාලා 100කට අධික සංඛ්‍යාවක ප්‍රදර්ශනය කෙරෙනවා. The Newspaper සරත් කොතලාවල සහ කුමාර තිරිමාදුර යන කලාකරුවන් දෙදෙනාගේ තිර රචනයක් සහ අධ්‍යක්ෂණයක්. දැන් මේ ප්‍රවෘත්තිය අපේ ජනවිර පත්‍රයේ නෙමේ පළ වුණේ. මහත්තයා කොහොමද හරියටම කියන්නේ? අපි මේ ෆොන්ට් එක පාවිච්චි කරන්නේ. දිවයින පුරා චිත්‍රපටයේ තිරගතවීම ඇරඹුණේ අද පෙරවරු දර්ශනය ප්‍රේක්ෂකයින්ට නොමිලේ නැරඹීමේ අවස්ථාව උදා කර දෙමින්. කොරුණා වසංගතයට එරෙහිව සටන් වදින සුවවිරුවන්ට රණවිරුවන්ට මෙන්ම මාධ්‍යවේදීන්ටත් ඔවුන් කරන සේවය සඳහා වන ඇගයීමක් ලෙස The Newspaper චිත්‍රපටය අද සිට නොමිලේ නැරඹිය හැකි. චිත්‍රපටය සම්බන්ධයෙන් දැනුවත් කිරීම සඳහා ඊයේ මාධ්‍ය හමුවක්ද කැඳවා තිබුණා. මේ නිවුස්පේපර් කියන ෆිල්ම් එක ෆැමිලි එකත් එක්කම බලන්න පුළුවන් එන්ජොයි කරන්න පුළුවන් ෆිල්ම් එකක්. ඉතින් අපි මේ අවදානමෙන් එළියට එනකොට කිසි බයක් නැතුව යන්න පුළුවන් ෆැමිලි එකත් එක්ක. අම්මා නොවේ බුදු ඒ සමගින් අදට අප සමුගන්නවා. යලි හැමෝම රාත්‍රී 10ට. සුබ රාත්‍රියක්.